බුදුරජාණන් වහන්සේ වදාළා දර්ශනයෙන්වත් බුදුරජුන් වගේ කියලා අනිත් අයවට රැවටීමක් කරන්න එපා කිව්වා. කියන්නේ අරහෙන් එනකොට අර බුදුරජාණන් වහන්සේ වගේ කියලා කෙනෙකුට හැඟීමක් එහෙමවත් දෙන්න එපා කිව්වා. හේතුව බුදුරජාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේමයි. ඔය බණ ටික ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ සිල්පදයක් පැනෙව්වා. බුදුරජාණන් වහන්සේ විදිහටම දිගපල්ලට සිවුරු හදන්න තහනම්. බුදුරජාණන් වහන්සේගේ සිවුරේ දිගපල්ල තියෙනවා. ඒ ප්‍රමාණයට කිසිම ආන්දර නමකට සිවුරු හදන්න බෑ. ආනේ නිසා මේ උපාසක අම්මලාට මේ කියන්නේ පව් පුරව ගන්න එපා, අපිට පව් පුරවන්න එපා මෙන්න මේ වචනේ කියලා. ඔබ වහන්සේ දැක්කට පස්සේ බුදුහාමුදුරුවෝ දැක්කා වගේ. බුදුරජාණන් වහන්සේට අගෞරව කරන්න එපා. අපි කොච්චර අසරණ අයද? අපි මේ යුගයේ කොච්චර කරදර බාධා මැද්දේද බුද්ධං සරණං ගච්ඡාමි කියලා බුදුන් සරණ හොයන්නේ. ඒ භාග්‍යවතුන් වහන්සේ නැමැති මහා සිංහ රාජයාගේ, භාග්‍යවතුන් වහන්සේ නැමැති හිරු මණ්ඩල, භාග්‍යවතුන් වහන්සේ නැමැති සඳ මණ්ඩල, භාග්‍යවතුන් වහන්සේ නැමැති ප්‍රතාපවත් අග්නි ජාලය, දෙව් මිනිසුන් වන්දනා කරන මහා මුනිවරයෙක් ඉදිරියේ අපිව මේ ඒක කොහොමද කොහොමද ඔය කටින් ඔක කියන්නේ? අපි බණ කියනකොට බ්‍රහ්මස්වරයෙන් කිව්වා නම් කට හඬට හරි කියලා කියන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේට බ්‍රහ්මස්වරය තියෙනවා. ඈතින් නන්ද තෙරුන් එනකොට බුදුරජාණන් වහන්සේ වගේ කියන හැඟීම තවත් කෙනෙකුට එන නිසා සිල්පදයකුත් පැනෙව්වා. බුදුරජාණන් වහන්සේ වගේ සිවුරු පොරවන්න එපා කියලා. දැන් තේරෙනවද මෝඩකම? කරන්නේ අදින් පස්සේ මෝඩකම. බුද්ධ කියන වචනේ බුදුරජාණන් වහන්සේටම පාවිච්චි කරන්න. පුන්සඳ මඩලක් වගේ කඳු මුදුනේ දිස්වන රන්වන් සිවුරක් පොරවා රැස්වෙන රැස් විහිදෙන අර කන්ද මුදුනක සඳ මඩලක් වගේ රැස් විහිදී විහිදී තියෙන එකම බුදු කෙනයි අපිට ඉන්නේ. බුදුරජාණන් වහන්සේ වගේ කවුරුත් නෑ. මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට බුදුරජාණන් වහන්සේ හඳුන්වලා දුන්නා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වගේ කියන හැඟීමක් මනුෂ්‍ය සත්තු කප්පෝ බුද්ධානු බුද්ධ කියන වචනේ රහතන් වහන්සේලාට යෙදුණා. බුදුරජාණන් වහන්සේ ළඟට අවබෝධ කරපු කෙනා කියන අදහසින් කොණ්ඩඤ්ඤන් වහන්සේට බුද්ධානුබුද්ධ තෙරුන් වහන්සේ කියනවා. මේ නිකන් අද කාලේ අපිට කියන්න එපා ඒවා. ඉතින් අපිට ලොකු ස්වාමීන් වහන්සේ නමක් දාලා තියෙනවනේ අපේ ගුරුවරු. ඒ නිසා මේක ගොඩාක් ලොකු ස්වාමීන් වහන්සේත් ඔය කාරණාව මාත් එක්ක මතක් කරලා බලන්න මේ ආවසෝ. මේ උපාසක අම්මලා කියනවා ඔබ වහන්සේ දැක්කට පස්සේ බුදුරජාණන් වහන්සේ දැක්කා වගේ. අනේ ඇයි ආවසෝ මේ බණ අහන මිනිස්සු බුදුරජාණන් වහන්සේට අගෞරව කරන්නේ කියලා. ඇයි බුද්ධ අගෞරවය කරන්නේ?.